හරි, මේ වීඩියෝ අපි කතා කරමු කොහොමද Canva Pro අපි ෆ්‍රී ලබා ගන්න කියන එක තමයි කතා කරන්නේ. එතකොට පොඩි සිම්පල් ස්ටෙප් වගයක් තියෙන්නේ. එතකොට Canva Pro free education account එකක් මෙහිදී අපිට ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ account එක through මම එකක් අරන් තියෙන Canva Pro එකක්. ඉතින් මම ඔයගොල්ලන්ට process එක කියන්නම් ගන්න. ඔයාට try කරන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන Google එකේ ඔයාට search කරන්න පුළුවන් Bingo Tingo කියලා. හරිද? මේක educational platform එක කියන free tools තියෙන. එතකොට Canva Pro එක පවා මේකේ educational එක අපිට හම්බ වෙනවා මේකේ free. හරිද? ඉතින් Canva Edu කියන්නේත් අපිට pro features භාවිතා කරන්න පුළුවන් තැනක් හින්දා කිසිම අවුලක් වෙන්නේ නෑ. ලොකු මැච් එකක් ගහ ගන්න පුළුවන්. හරි. හරි. එතකොට ළමයි, මෙන්න මේ විදියට අපිව පොඩි ප්ලැට්ෆෝම් එකකට ගෙනියනවා. හරි. අන්තිම ටිකට කලින්, ඒ කියන්නේ මේක ඇක්ටිව් කරන කලින් පොඩ්ඩක් Patreon එක පැත්තට යමු. ඉතින් අමතක කරන්න බෑනේ Patreon එක. අපේ මිනිස්සුන්ව ගොඩ දාන්න තියෙන හොඳම ස්ටොප් එකක් තමයි Patreon එක කියන්නේ ළමයි. ඉතින් ජීවිතේ ඔයා ගොඩ දා ගන්න නම් ඔයාට පුළුවන් Patreon එක through, හරිද? ගොඩ යන්න. මේකෙදි මං ජීවිතේ වෙනස් කරගන්න ඔයගොල්ලන්ට ලොකු ලෙසන් ටිකක් ගෙනලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය දන්නවා Patreon එකේ ඉන්න කට්ටිය මම කොච්චර මේගොල්ලන්ට හෙල්ප් කරනවද මේක ගොඩ දාගන්න කියන එක. හරි. ඉතින් අද මම මෙන්න මේ ගොඩ යන්න පුළුවන් සුපිරි බිස්නස් එකක් කියන එකේ 1 සහ part 2 දෙකම අප්ලෝඩ් කරා. ඇත්තටම මනුස්සයෙක්ට ආදායම ලක්ෂයකට වඩා හොයන්න පුළුවන් මේක කැප වෙලා කරොත්. ඉතින් ඔයාගේ කැපවීම සහ ඔයාගේ මහන්සිය මත මේකෙදි ඔයගොල්ලන්ට වැඩ හොයාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ දෙක බැලුවොත් සමහරක් වෙලාවට ඔයා දැන් ඉන්න තත්ත්වෙන් එළියට එන්න ඔයාගේ ඩ්‍රීම්ස් ඇචීව් කරගන්න හැකියාවක් තියෙනවා මේක හරියට කරොත්. ඒ වගේම KDP sales නැත්තම් මෙන්න ඔයාලට කියනවා තියෙනවා වීඩියෝ එකක්. ඒ වගේම බ්ලොගර් part 3 එක දැම්මා. මේකේ ඩොලර් තුන්සිය හාරසියක් වඩා හොයාගන්න පුළුවන් හරියට කරොත්. ඉතින් පල්ලෙහාට එන්න ලොකු මැච් එකක් ගන්න පුළුවන් මේ ෆ්‍රී KDP book. ඉතින් ගොඩක් අය මැසේජ් දාලා කියනවා සෙල් වුණා කියලා මම දුන්න බුක්. හරිම වටිනවා. ඒක තමයි වෙන්න ඕනේ. ඩිජිටල් ප්‍රොඩක්ට්ම මේකෙදි මම ඔයාලට ඩොලර් දහස් ගානක ඩිජිටල් ප්‍රොඩක්ට් දීලා තියෙනවා. ඉස්සරහට තව හම්බ වෙනවා. ඉතින් ඩිජිටල් ප්‍රොඩක්ට් බන්ඩල් එකක් ඉස්සරහට හම්බ වෙනවා Patreon එකේ ඇක්ටිව් ඉන්න අයට. ඒ වගේම AI ගේමක් ගහන මෙතඩ් එකක් කරන්න කියලා දුන්නා. මෙයා කවුරුත් කියලා දෙන්නේ නෑ ළමයි. ඉතින් පුළුවන් නම් මේවා try කරලා ගොඩ යන්න. එච්චරයි කියන්න තියෙන්නේ. ඒ වගේම YouTube course එකක් එහෙම පිටින්ම තියෙනවා. ඒ වගේම මෙතන පල්ලෙහාට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මං මාසෙ ලක්ෂ තුනක් වෙන ව්‍යාපාරයක් මෙතන ලෝඩ් මෝ කරලා ෆ්‍රී ජොයින් වෙන්න බලා ගන්න පුළුවන්. මාසෙ ලක්ෂ තුනක් වෙන ව්‍යාපාරයක් වුණ කියලා දුන්නා. ඒ වගේම Adobe Stock එකේ සේල්ස් කරන රහසක් මම කියලා දුන්නා. මේක දන්නවා බලපු අය මේ digital product free හම් දුන්නේවා මේ තියෙන්නේ. මේවා බුක් 50ක් තියෙනවා. මේ 50 වගේ ADB එකේ පබ්ලිෂ් කරොත් අනිවාර්යෙන් මාසෙකට ඩොලර් දෙසියක් තුන්සියක් හොයා ගන්න පුළුවන් 50ම අප්ලෝඩ් කරොත්. ඒ වගේම Adobe Stock එකේ ගොඩ යන්න සුපිරිම වීඩියෝස් වගේක් ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට. යට තියෙනවා ගිහලා බලන්න. හරිද? අපි දැන් යමු වීඩියෝ එකට. හරි. මෙහෙම ගියාම අපිට මෙතන තියෙනවා මේ සෝෂල් මීඩියා, මෙන්න මේක මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් කියලා. මේක ටච් කරාම. හරි. ටච් කරාම ළමයි, මේකේ අපි මෙතන ඩවුන්ලෝඩ් කියන තැන ඔබන්න. හරි. මෙතන ඩවුන්ලෝඩ් කියන තැන එබුවාම අපිට මෙතන තියෙන මේ ඩොනල්ඩ් මෝගන්ගේ මේ එඩියුකේෂනල් ටීම් එක. හරිද? මෙන්න get here කියන තැන ඔබන්න මේක දෙපාරක් තුන් පාරක් try කරන්න ඕනේ, එකපාරට එන්නේ නෑ. ඔන්න මෙන්න තියෙනවා. Looks like you don't have access. හරිද? මොකද මේ මගේ මේකක් තියෙනවා. හරිද? මට මේ account එකක් තියෙනවා, pro account එක හින්දා මට දෙන්නේ නෑ. ඔයාට කියන්න තියෙන්නේ මේ මෙතනට ආවා. හරිද? social media click කරා, මෙතන ඩවුන්ලෝඩ් දුන්නා. දීලා get here එකෙන් ඔයාලට පුළුවන් Canva Flow එක ඇක්ටිව් කරගන්න. කරලා බලන්න මේකේ මට ඇකවුන්ට් එකක් තියෙනවා. ඒ හින්දා මට මේක දෙන්නේ නෑ ආපහු. හරිද? ඉතින් මෙච්චරයි කරන්න තියෙන්නේ. හරි? සුපිරි මැච් එකක් ගහන්න පුළුවන්. හරි. එහෙනම් අපි නෙක්ස්ට් එකෙන් හම්බෙමු. පේජ් එකේ ජොයින් වෙන රුපියල් 300ක් වැය කරලා ඩොලර් 300ක් මාසෙට හොයන්න පුළුවන්. 300 නෙමෙයි ඩොලර් 3000ක් වුණත් හොයන්න පුළුවන් හරියට ඔයා කරොත්. එහෙනම් ජය වේවා හැමෝටම..